විරාජනී ගිය පසු අප්සරට දැනුනේ ලොකු පාළුවක්. ඒත් ඇය පැවසූ දේවල් යළිත් මතකයට නැගෙද්දී දැනෙන පාළුව පලා යන්නට වූයේ අහස් ගැන මතක් වීමෙනි. ඒත් විරාජනී කියපු කරුණු අතරින් යුවතියට සැනසීමට තිබුණු එකම කරුණ නම් ඔහු මේ නිවසේ රැඳෙන වාර ගණන සීමිත වීමයි. තම මිත්තණිය බැලීමට පමණක් නිවසට ගොඩවෙන අහස්ගේ ඇස්වල නොගැටීම කළ නොහැකි කටයුත්තක් වුවත් ඔහුගේ මිත්තණිය වෙනුවෙන් බලාපොරොත්තු වන ආකාරයේ රැක බලා ගැනීම කෙටු කිරීමට අප්සාරි සැදී පැහැදී සිටියාය. විරාජනී ගෙනත් දුන් අලුත් ඇඳ ඇතිරිලි වලින් සයනය සකස් කර අවසන් වූ යුවතිය ඇය විසින් පෙන්වන ලද ප්ලාස්ටික් කූඩයට ඉවත් කරන ලද පරණ ඇඳ ඇතිරිලි දැමුවාය. තමා සන්තකයට තියෙන ඇඳුම් කිහිපය කළු පාට ටියොලිප් එළියට බෑගයෙන් එළියට ගත්තාය. එහි තිබුණ එකේ භාවිතයට පනාවකොත් තවත් අඩුම කුඩුම කිහිපයකොත් පරණ වී ගිය යට ඇඳුම් දෙක තුනක් දුර්වර්ණ වී ගිය චීත්තකවුම් දෙකක් සහ පාට මැකි සිනිඳු රෙද්දක් තරමට දිරා ගිය චීත්ත රෙද්දකුත්ය. චීත්ත රෙද්දත් ගවුමත් යට ඇඳුමකුත් අතට ගත් ඇය ඉතිරියේ කාමරයේ තබා අල්ති දැවැන් කරන ලද අල්මාරිය මත ඇතිරුවාය. ඇගේ ඇඳුම් කිහිපය අල්මාරියෙන් තැබූ පසු ඇයට දැනුනේ අල්මාරියත් යට ඔච්චම් කරන වාසේය. එතරම් වටින අල්මාරියකට ඇගේ නොවටිනා ඇඳුම් කැඩුම් වලින් එහි තත්ත්වය බාල ගියා වගේ ඇයට දැනුනේ මුළු අල්මාරියටම තනිම කන්න ඇගේ දුර්වර්ණ වී ගිය චීත්ත ගවුම් දෙක තුනට සිදු වූ නිසාය. චීත්ත රෙද්ද ගතේ දවටාගෙන ඇය හැඳවුණු දිගු ගවුම කරින් ගලවා දැමූ ඇය නාන කාමරයට වැදීය. ඇගේ ගමේ නිවසේ තියෙන ලිදින් වතුර ඇද නාපිරිසිදු වුවත් මෙහි තිබෙන ඊට වෙනස් කටයුත්තක් බව එහි තිබූ විවිධ අවංගෝපාංග වලින් ඇය වටහා ගත්තාය. ගත දොවා ගැනීමට හිතාගෙන නාන කාමරේ වතුර මලයට හරි කෙලින්ම හිටගත් යුවතිය බිත්තියට සවි කර තිබූ ජල කරාම කිහිපයක් එහාට මෙහාට කරකවා බැලුවාය. වතුර මලට සම්බන්ධ කරාමයක් ගැන අවබෝධයක් නොදත් යුවතිය ඒ විවෘත කළ විට ජලය එක එල්ලේම හිස මතට කඩාවි වැටේවියයි බලාපොරොත්තු නොවිය. ඇගේ සිනිඳු ඇඟිලි වලින් වතුර මලේ කරාමය ක්‍රියාත්මක වූ සැනින් යුවතියගේ මුළු හිසම වතුරෙන් නැහැවී යද්දී කුලියක් ලෙස ගිලාසල ගැටකසාගත් ඇගේ දිගු වරලසද ඉහළින් විහිදෙන වතුර පහරින් දිග හැරී ගියේය. හිසට දැනෙන සීතලෙන් හිස අල්ලාගෙනම එක්වරම ඇය වතුර මල දෙසට හිස එසවුවාය. හිස වතුරින් බේරා ගැනීමට ගත ඈත් කරන්නට ඇය සිතුවත් යුවතිය ප්‍රමාද වැඩිය. ඇගේ හිසකෙස් හරි අඩකටත් වඩා තෙමී අවසන් බව විතමටම ඇලුණු හිසකෙස් කියා පාද්දී ඇය ගත සෝදා ගැනීම වෙනුවට දිය නෑමට සිතා ගත්තාය. ලොකු හාමුදුරුවෝ නොහොත් සුනත්‍රා මිත්තණියගේ සෝදෙක් විමසීමට වෛද්‍යවරයා පැමිණිය සවස් යාමයේ. ඔහු ඉතාමත් කාරුණික ලෙස අප්සාරිට රෝගියා බලාගත යුතු ආකාරයත් අවශ්‍ය බෙහෙත් දිය යුතු කාල වේලාවත් එක් වේලකට අවශ්‍ය වන බෙහෙත් මාත්‍රාවන් ගැනත් පැහැදිලි කළේය. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දුරකථන ඇමතුමක් ලබා දෙන ලෙසත් සඳහන් කොට ආලෝකා මිත්තණිය සමග යෙදුණු කෙටි පිළිසඳරින් පසු වෛද්‍යවරයා නික්ම ගියේය. වෛද්‍යවරයා පිටව ගිය පසු අප්සාරි ලොකු හාමුගේ වියනන්ද වෙතට සමීප විය. දෙනෙත් පියාගෙන සිටි ලොකු හාමුව ඇය අසලට ලං වූ විට දෙනෙත් විවෘත කළාය. යුවතිය අසලේ මෘදු පිරිච්ච මල් සුවඳක් හමා ඇති වියනන්දට ඉදිරියෙන් හිඳ තමා දෙස බලාගෙන සිටින යුවතියව ලොකු හාමුව හිසින් කැඳවියාය. ඇගේ කැඳවීම සැනින් වටහාගත් යුවතිය මෘදු සිනාවකින් මුව සරසාගෙන ලොකු හාමුව අසලට තවත් සමීප විය. ඔය දරුවා ගාව හරිම සුවඳයි. හරියට පිපුණු පිච්ච මලක් වගේ. ලොකු හාමුව කිව්වේ අප්සාර දෙස මොහොතක් බලා හිඳය. ඇගේ ලෙන්කතු හඬ ඉදිරියේ යුවතිය දෙතොල ඈත් කර ලොකු හාමුව වෙතට සිනාවක් හෙළුවාය. මොකද්ද ඔය දරුවාගේ නම? ඇය යලිත් කරුණාවන්ත හඬින් යුවතිය ගැන විමසුවාය. අප්සාරි. අප්සාරි. ලොකු හාමුවගේ නම තාලයකට උච්චාරණය කළාය. යලිත් හිනාවක් දෙතොල් අතර ඇඳගත් ඇය අප්සාරි දෙස බැල්මක් කෙළීය. නමටම ගැලපෙන ලස්සන රූපයක් ඔය දරුවට තියෙන්නේ. අප්සරාවක් වගේම ලස්සනයි. ලොකු හාමුගේ වර්ණනාවෙන් යුවතියගේ මුණ ලැජ්ජාවෙන් හැකිලී යද්දී ඇගේ මුහුණේ කම්මුල් රතු පාටින් පිරී යන හැටි සුනිත්‍රාගේ දෙනෙත්වලට හසු විය. අප්සාරිට පුළුවන් නේද මගේ වැඩ තනියම කරගන්න? මං නිතර අසනීප වෙන නිසා හැමදේම හොයලා බලලා වෙලාවට කරන්න ඕන. සුනිත්‍රා හාමුගේ කාරුණික වදන් නිසා මෙතෙක් පෙළා තිබූ ආගන්තුක බව ඇගෙන් කෙමෙන් දුරු වී ගියාය. සුනිත්‍රා ලොකු හාමුගේ සංසුන් වචන තුළ ඇති ලෙන්ගතුකම ඉදිරියේ යුවතියගේ හිතේ නිරායාසයෙන්ම විවෘත විය.
මට පුළුවන් ලොකු හාමු. මගේ අත්තවත් මැරෙනකම බලාගත්තේ මම තමයි. අත්තගේ හැමදේම මං කරේ මගේ අත් දෙකෙන්මයි. ඉතින් මට පුළුවන් ලොකු හාමුවත් ආදරෙන් බලාගන්න. අප්සාරි සුනිත්‍රා හාමු දෙස බලාගෙන කියාගෙන ගියාය. ඇගේ දැකුම් කළ රූපය මෙන්ම ඇගේ හුරතල් කතා බහද සුනිත්‍රා ලොකු හාමුගේ සිත් ගත්තේය. ඇය මතු පිටින් සිවුමැල්ලක් ලෙස පැනුණද ඇගේ චිත්ත ධෛර්ය විශාල බව සුනිත්‍රාගේ විපත් ඇස හඳුනා ගත්තාය. අප්සාරි මං හිතුවට වඩා ගොඩක් හිතහය ගෑනු ළමෙක්නේ. මං හරිම කැමති ඒ වගේ හිතෙන ගෑනු දරුවන්ට. පුංචි සන්දී මාත් ඔය වගේමයි. ඉතින් අප්සාරි කියන්නකෝ බලන්නගේ විස්තර මට දැනගන්න. කාලෙකට පස්සේ කම්මැලි නැතුව හොඳට කතා කරන්න පුළුවන් පුංචි අප්සරාවක් තමයි මේ පාරමාව හොයාගෙන ඇවිත් තියෙන්නේ. ඒකත් ලොකු සතුටක්. එකම තැනක හිර වෙලා ඉන්න මං වගේ වයසක කෙනෙක්ට. ලොකු හාමු එලෙසින් කියද්දී අප්සාරි තවත් යමක් කියන්නට ගෙමු ඉවසුම් නැතුව තතරන බව ලොකු හාමු දුටුවාය. ඊට ඉට දුන් ලොකු හාමු යුවතියගේ නොයසලිමත් වචන දිගාරින්නට කැමැත්තෙන්ම යලිත් කාලයක් දුන්නාය. ලොකු හාමු බය වෙන්න එපා. ලොකු හාමුට පොඩ්ඩක්වත් කම්මැලි හිතෙන්නේ නැත වෙයි. මොකද අපේ අත්තා කියනවා මං කතා කරන්න ගත්තම තොරතෝංචක් නැතුව කියවනවා කියලා. අප්සාරි කතා කරන වචනයක් ගන්න ඇගේ ඇස්ත කතා කළේය. මුළු මුහුණෙන්ම ඇය ඉරියව් මැව්වාය. ඇය කතා කරද්දී කිසිම පාළුවක් නැති බව ගෙවී ගිය පොඩි කාලය තුළ සුනිත්‍රා හාමුට දැනුණාය. තම මුණුපුරවන අහස්ත දින කීපයක්ම බැලීමට නොපැමිණීම නිසා ලොකු හාමු ලතවෙලෙන් සිටියද ඒ සන්තාපයද අප්සාරිගේ පිළිසඳර නිසා මදකට තුරන්න ගියාය. සමාජයේ ඉදිරියේ උගත් වැදගත් කාන්තාවක් ලෙස මිනිසුන් ඇසුරේම ජීවත් වූ සුනිත්‍රා මිද්දෙනිය හදිසි ඇති අසනීප තත්ත්වයක් නිසා කාමරයටම කොටු වී යද්දී ඇයට ඒ වෙනසට එක්වරම අනුගත වෙන්නට බැරි විය. ඇයට අවශ්‍ය වූ ඒකාකාරීව ගෙවන ජීවිතය කාත් එක්කව දොඩමළුවීමය. අදහස් බෙදා ගැනීමයි. ඒත් මීට පෙර තමාව බලා කියාගන්න කෙනා හැම උපස්ථායකෙක්ම තමාව රැක බලාගත්ත දෝන් රැකියාවට එහා දෙයක් නොකිරීමට වග බලාගත්තාය. ඇය විපත් කාන්තාවක් නිසා ඇය සමග වචනයක් හුවමාරු කර ගැනීමට ඔවුන් මැලි වූවාය. එහෙමත් නැතිනම් ඒ ඔවුන්ට අමතර කාර්යයක් සැලකුවාය. ඔවුන් ඇය සමගින් කතා බහේ යෙදීම ප්‍රතික්ෂේප කරන බව දැනෙද්දී ඇය නිතරම බණ කතා පොත්පත් කියවන්නට කාලය වෙන් කළාය. එයද නීරස වූ එකම රටාවකට කාලය ගෙවන්නට සිදුවීම නිසාය. එම රටාව එක් දිනයකට හෝ වෙනස් වූයේ තම ආදරණීය මුණුපුර අහස්ගේ පැමිණීම සිදුවන දිනක පමණයි. අහස් හැර තවත් මුණුපුරන් මිනිපිරියන් කිහිප දෙනෙක් සිටියද සුනිත්‍රා වැඩිපුර සෙනෙහසක් දැක්වුවේ අහස්ට පමණයි. අහස් කුඩා කල සිටම සුනිත්‍රා අසල දැවටීමට ප්‍රිය කළද ආලෝකයට වැඩි කැමැත්තක් දැක්වුවේ නැත. ඇය විතරම තම දරුවන් දෙදෙනාට සැරවැර කරමින් ඔවුන්ගේ පාලනය ඇය යටතට ගන්න උත්සාහ කළාය. ඒ දරුවන් පියාගේ මවට සමීප වීම වැළැක්වීමේ අරමුණේ. දරුවන්ගේ ආදරය තමාගෙන් බෙදී වෙන්ව යන බව ඇයට දැනෙද්දී තම දරුවන් ආදරය කළ යුත්තේ සමීප විය යුත්තේ ඔවුන්ගේ මව වන ඇය වෙතට බව ඇය තදින් විශ්වාස කළාය. එසේ ඔවුන් ඇයට හොරෙන් හෝ සුනිත්‍රා අසල ගැවසෙන බව දුටුවොත් දෙවරක් නොසිතාම ඔවුන්ට තලන්නට ආලෝකා පෙළඹී සිටියාය. ඒ තාලෝකගේ සැරපරුෂ පාලනය හමුවේ අහස් වයසින් යටත්ම දඩබ්බර ගති පෙන්නුම් කරන්න උත්සාහ කළේය. මේ ගැන සුනිත්‍රා පිටින්ට ආලෝකට උපදෙස් දුන්නත් ඇගේ හැසිරීම කිසි ලෙසකින්වත් වෙනස් නොකළාය. ඉන් ඔහු මුරණු දරුවෙක් පොඩ් නිරායාසයෙන්ම පත්වීම නොවැළැක්විය නොහැකි විය. ඔහු මුරණ්ඩු කමින් දඩබ්බර කමින් කෝලාහල කරන සෑම අවස්ථාවකදීම සුනිත්‍රා ඔහුගේ හිසත් කමින් ආදරයෙන් අහසට පැහැදිලි කරන්න හැදුවත් ඔහු ඒ පිළිවෙතටම අනුගත වූයේ තම මවගේ අඩන්තයට අඹල ප්‍රතිඵලයනි. එහෙත් කාලය ගත වී අහස් තරුණ වියට එළඹුණු පසුවද කුඩා කල සිටම සුනිත්‍රාට බැඳ සෙනෙහස අහස්ගේ සිතින් පිළිදකට අඩු වී නැත. ඔහු තව තවත් තම මිත්තණියට බැඳුණේය. තම මිත්තණියගේ සෙනෙහස විඳින්නට කුඩා කල තම මව විසින් දමන ලද සියලු වාරණ තව දුරටත් ඔහුට වළංගු නොවිය. ඔහු තමන්ගේ අභිමත ක්‍රියා කරන තරුණ ඉලන්දාරෙක් බවට පත් ඇති ආලෝකයට ඒ තීරණ වලට ඍජුව මැදිහත් වීමට කල නොහැකි විය. එහෙත් ඇයට වක්‍රව බලපෑම් කරන්නට උත්සාහ දැරිය. මම පුංචි හැමනැන්දක ගමේමයි ලොකු හාමු. අත්ත නැති වුණාට පස්සේ මට කවුරුත්ම නැති වුණා. පුංචි හැමනැන්ද තමයි කිව්වේ ලොකු නෝනා කෙනෙක් බලා ගන්න තියෙනවා කැමති නම් එයත් එක්ක කොළඹ යමු කියලා. අහස්ගේ කොඩාවතී සිදුවීම් අතර සුනිත්‍රාගේ හිත නැවතී සිටියදී අප්සාරිගේ මිහිරි හඬින් ඇය අතීතයෙන් මිදුණාය. ඇය යලිත් අප්සාර දෙස සිනාවකින් බැලිය. පුංචි හාමි එහෙම කරපු එක හොඳයි.
අද ගැහැණු දරුවෙක් ගෙදර තනින් තියන්න පුළුවන් සමාජයක් නෙමෙයි තියෙන්නේ. හැමතැනම සිද්ධ වෙන්නේ අපරාධ. ඒ නිසා මෙහි අප්සාරට බය නැතුව ඉන්න පුළුවන්. පුංචි හාමි නැන්දත් කිව්වා මෙහි වැඩ ටික කරගෙන පාඩුවේ ඉන්න පුළුවන් කියලා. සුනිත්‍රාගේ පාළුව අප්සාරගේ කතාබහ සමග තුනී වී ගියාය. ඇයගේ මිහිරි වචන පවා මදකට සනසුමක් සැහැල්ලුවක් ගෙනාවේය. ඇයට කීමට එක එක කතා තිබීය. සුනිත්‍රාද මහත් උනන්දුවෙන් අප්සාරගේ කතාවලට සවන් දුන්නාය. ඇගේ හිනා හඬ මෙතෙක් නිහඬව නිසලව පැවති කාමරයේ අඳුර නිවා දැමුවේය. අප්සාරට සුනිත්‍රාගෙන් දැනගැනීමට බොහෝ කරුණු තිබීය. ඇය ඒ දේවල් ගැන එකිනෙක විමසමින් සුනිත්‍රාව පිරිසුදු කර ඇයට අලුත් ඇඳුමක් ඇන්දවීය. රාත්‍රී ආහාරයට පෙර ලබා දිය යුතු බෙහෙත් තෙලද අප්සාරි ලබා දුන් පසු හිතට මෙන්ම ගතටද සුනිත්‍රාට දැනුනේ සනීපයකි. ඇය ඒ දැනුණු සුවදායක හැඟීමෙන් කෙටි නින්දකට පිවිසිය පසු අප්සාරි කෙටි විවේකයක් ලද්දාය. හවස් යාමයේ දියනා වරලස වීලී යන්නට පෙරම කැටකසා ගත්තේ ලොකු හාමුගේ කාමරයට ගිය මොහොතේය. ලොකු හාමුගේ සියලු කටයුතු හවරව තව ඉතිරි වී ඇත්තයට රාත්‍රී ආහාර ලබා දීම බව තමාට මතක් කර ගනිමින් යුවතිය පැමිණී ඇයට වෙන් කර ඇති කාමරය වෙතටයි. ඇය කාමරයට පැමිණ බැඳ තමා දිගුදර වරලස්ස පිටමැදට මුදාහරින සැරසෙද්දී එහි කබඩ් එක උඩ තිබුණ ස්ථාවර දුරකථනයේ නාද විය. හඬගෙන ඉසව්වගෙන යුවතියට වැටහීමක් නැති වෙති. ඇය කලබලෙන් වෙටපිට බැලීය. හඬ හිතපු දුරකථන දෙසේ බව ඇයට වැටහුණාය. ඇය සැලෙන ඇඟිලි වලින් රිසීවරය එසවිය. ඉන් හඬක් ඇසෙනතුරු රිසීවරය ඇඟිලි වලින් කනට තද කොටගත් ඇය දෙගිඩියාවෙන් ඇස් බෝල කැරකුවාය. අප්සාරි නංගි මම විරාජනී කතා කරන්නේ. විරාජනී එකේ නම කිව්ව සැනින්ම අප්සාරිගේ මුහුණේ තිබු කුතුහලය බැහැර විය. ඕ කියන්නක්කේ. මොකද ෆෝන් එක ගන්න වෙලා කේ. ලොකු හමුගාවදවා හිටියේ. නෑ අක්කේ මං දැනුයි කාමරේට ආවේ. එකපාරට මේකේ සද්ද ඇහෙද්දි මට ඒක ගන්න බය හිතුණා. ඒකයි. බය වෙලා හරියන්නේ නෑ. ඒ දේවල් වලට පුරුදු වෙන්න ඕන. හරි. ඒවා පස්සේ මං කියලා දෙන්නම්කෝ. ලොකු හාමුගේ සුප් එක ලෑස්ති. මං ඒක උඩට අරන් එන්නද කියලා අහන්න කතා කරේ. ලොකු හාමු නම් දැන් නිදියක්කේ. ටිකක් රෑ වෙලා තමයි සුප් එක බොමු කිව්වේ. එහෙමද? එහෙනම් කමක් නෑ. ලොකු හාමු නිදි නම් ඔයා පහලට විතරට කාලා යන්න නංගි. දවල් කෑවෙත් නෑනේ හරියට. එහෙම කළාට කමක් නැත්තක්කේ. කොහොම කරාටද? නෑ ලොකු හාමු තාම කාලා නැතුව මං කන එක හරි නැහැනේ. පිස්සුද නංගි මෙහෙ ඒ වගේ දේවල් නෑ. ඒ නිසා ඒවා හිතන්නේ නැතුව කන්න එන්න. අක්කට පොඩ්ඩක් උඩට එන්න පුළුවන්ද? ගෙදර ගොඩක් ලොකු නිසා මට තාම හොයාගන්න බෑ කොහෙද කුස්සිය තියෙන්නේ කියලා. අයියෝ කෙලේ. ඕක මොකද්ද? මං එන්නම් උඩට ආව එක්කන් යන්න. අප්සාරගේ එල්ලීම නිසා විරාජිනී ඇව පහලට කැඳවගෙන යාමට උඩුමහලට පැමිණියාය. විරාජිනී පුරුදුකාරී එකසේ අප්සාරව ලොකු හාමුගේ කාමරයෙන් කැඳවාගෙන විශාල නිවසේ පහත මාලට යන පියගැට පිළින් දෙපැත්තට බෙදෙන ගොඩාක් කොරිඩෝරයක් පැමිණ නතර විය. හොඳට මතක තියාගන්න අප්සාරි. පඩිය වම් පැත්තේ තියෙන කාමර හතෙන් පළවෙනි කාමරය තමයි ලොකු හාමුගේ කාමරේ. ඒක ගොඩක් ලොකුයි. ඒ නිසා මතක තියාගන්න ලේසි. ඊළඟ කාමරේ ඔයාගේ. එතන තියෙන දොරණතුවාගේ කාමරයට යන්න පුළුවන්. දැක්කද? විරාජිනී යුවතියගේ කාමරයද පෙන්වීය. එදෙසට ගෙල දිගු කර දැටි උම්මනාවෙන් යුවතිය නෙත් හෙළිය. අනිත් කාමරේ නම් තාරුකී බේබිගේ. ඒ අතටින් හොස්ටල් එකේමයි. නිවාඩුවට විතරයිනේ ඉන්නේ. ඒ නිසා දැන් ඒකත් දැනට වහලා දාලා. අනිත් කාමරෙත් එහෙමයි. ඒකෙත් කවුරුත් නෑ. එතකොට අර පැත්තේ තියෙන කාමර මොනවද? දකුණු පස තිබෙන කාමරයේ කීප දෙසට ඇඟිල්ලක් දික් කරමින් අප්සාරේ විමසුවාය. ඒ පැත්තේ කාමර නම් ගොඩක් වෙලාවට වහලමයි තියෙන්නේ. ඒකෙත් පළවෙනි ලොකුම කාමරේ අහස් මහත්තයාගේ. අපරාධ නේද? මෙච්චර විශාලයට ගහදපු ගෙදරක කාමර ගොඩක් හදලා නිකන් වහලා දාලා තියෙන්නේ. මට නම් හරිම ලෝභයි. ඒ කතාව ඇත්ත. ඒත් මේ ගෙදර මෙච්චර ලොකුවට හදන්න හේතුව වෙලා තියෙන්නේ ලොකු හමුගේ මහත්තයා. ඒ කියන්නේ මිද්දිනී මහත්තයාට ඕන වෙලා තියෙනවා තමන්ගේ දරුවන්ටයි දරුවන්ගේ දරුවෝ එක්ක මේ ගෙදර සතුටින් එකට ජීවත් වෙන්න. ඒත් ඉතින් අතේ ඇඟිලි පහම එක වගේ හිතන්නේ නැහනේ. හැමෝම තමන් කැමති විදිහට ජීවත් වෙන්න ඕන නිසා එක එක්කෙනා විසිරීලා ගිහින්. සමහරු මැරිලා ගිහින්. අන්තිමට මේ ගෙදර ඉතුරුනේ ආලෝක නෝනයි ලොකු හමුයි විතරයි. අහස් මහත්තයා තාරුකී බේබි වුණත් ගෙවල් සාගරේ වගේ හදලා තිබ්බට එන්න කැමැත්තක් නැහැනේ. අන්තිමට මිනිස්සු නැතුව මේ ගෙවල් දොරවල් නිකරුණේ පාළුවට ගිහින්. ඔන්න ඕකයි ඉතින් කතන්දරේ. විරාජිනී සුසුම කෙලමින් කියන අතරේ අප්සාරි උනන්දුවෙන් මේ කතාව අසා සිටියාය. ගඩොල් වැලි සිමෙන්ති එකතු කරලා පිටි 4ක් බඳලා පහලයක් තිබ්බට ඒක නිවසක් වෙන පවුලේ සමාජිකයන්ගේ ආදරයෙන් පිරුණු බැඳීම් ගොඩක් එකතු වීමකින්
ඒත් ඉස්තරම්ම විදිහට ගොඩනගපු මේ මන්දිරය කැටයම් කරපු දැවයින් ජනෙල් දොරවල් නිර්මාණය කරලා ගල් කණු වලින් අලංකාර කරලා මිලාදික ගෘහ භාණ්ඩ වලින් පුරවලා තිබුණත් පවුලේ එකිනෙකා බැඳ තබන ආදරයේ සෙනෙහස විශ්වාසය බැඳීමෙනි මානුෂීය සමතතා පිරුණු හැඟීම් නැතුව මේ මන්දිරයේ කිසිම වටිනාකමක් නැහැ නේද කියලා විරාජිනීගේ කතාවෙන් අප්සාර තේරුම් ගත්තාය. අපි යමු නේද නංගි? කෑම මම බෙදලත් ආවේ. පුංචි හාමියක්ක බලනවා ඇති අපි දෙන්නම කෝ කියලා. එසේ කියමින් කල්පනාවකට වැටී සිටි අප්සාරිවත් කැටුව විරාජිනී පහත මාලේ මුළු තැන්ගෙට යාමට පියගැට පෙළ බැසගත්තේ නිවසේ පහළ මාලේ කාමර හා මුළු තැන්ගේ දල පිහිටීම ගැන තියෝතිව දැනුවත් කරන ගම. නිවසේ සේවකින් සඳ ආහාර ගැනීමට මුළු තැන්ගෙට යාබද වෙනම ස්ථානයක් වෙන්කොට තිබින. අප්සාරෙහි යන විටත් පුංචි හාමේ තවත් ආහාර කිහිපයක් සැකසමින් සිටි කඩිමුඩියේය. කාමරයේ මේසයක් මත වසා ඇති බත් පිඟාන ආහාරයට ගන්නා ලෙස යුවතියට දැනුම් දුන් පුංචි හාමේ යලිත් ඇයි කරමින් සිටි වැඩෙහි යෙදුණාය. රාත්‍රියේ ආහාරය ඉතා ප්‍රණීත විය. හින්නි හාමිගේ අත ගෑවෙන ඕනෑම මසවුලක් රසවත් බව ගමේ කාටවත් ප්‍රසිද්ධ කාරණාවක් විය. එහි කිසිම සැකයක් නැත. හින්නි හාමි විසින් පිසින ලද රාත්‍රියේ ආහාරය අවසන් කළ අප්සාරේ ඇය නැවත ලොකු හාමුගේ කාමරයට යන බව දැන්වීමට විරාජිනී මුළු තැන්ගේ සෙව්වාය. ඇය එහි සිටියේ නැති බැවින් හින්නි හාමි කිව්වේ ඇය ආලෝකගේ පණිවිඩයකට හදිසියේ ගිය බවය. විරාජිනී සමග පහළට මාලයට පැමිණි ලෙසම ඇය නිවසේ උඩුමහල වෙතට පිය නැගුවාය. හිතුවාට වඩා ඉක්මනට මෙම විශාල නිවසේ මුළු තැන්ගෙයත් අනෙක් කාමර තිබෙන ස්ථාන ගැනත් යන්තමින් හෝ මතක තබාගත් බව යුවතිය සිතුවාය. නිතරම නිවසේ හැම යාමට විරාජිනීගේ උදව් වෙලා කරදර කිරීම විරාජිනීට තවත් අමතර කරදරයක් විය හැකි බැවින් තමා තනියමම මේ දේවල් ඉගෙන ගත යුතු බව හිතින් සිතාගෙනම ඇය පඩිපෙළේ අවසන් පඩියත් නැගගත්තාය. විරාජිනී සමග පහත මාලයට යන විට උඩුමහලේ ඊතර මඳුරක් නොතිබුණු නිසා දල්වා නැති විදුලි පහන් මේ මොහොතේ දල්වා තිබෙන බව කොරිඩෝව දෙපස ඇති අලංකාර එළෙන විදුලි පහන් පොකුරු පෙළින් යුවතිය දුටුවාය. කොරිඩෝව දෙපසම එකම ආකාරයෙන් යුවතියට දිස්විය. දෙපැත්තට බෙදුණු කොරිඩෝව අතරින් ඇය හැරුණේ දකුණු පස කාමර පිහිටි තිබුණු කොරිඩෝව දෙසටය. දකුණු කෙළවරේ තිබෙන පළවෙනි ලොකු කාමරයේ ලොකු හාමුගේ බව විරාජිනී කියව බවක් ඇයගේ මතකයේ විය. ඒත් ඇය සැකීටමින් වම්පස කොරිඩෝවේ තිබෙන කාමර දෙසටත් බැල්මක් කළා මදක් කල්පනා කළේය. ඔක්කොම එක වගේනේ. මගේ ඔළුවත් දැන් පැටලිලා. වම් පැත්තේ කාමර පෙළියේ නෙමෙයිනේ විරාජිනී අක්කා කිව්වේ. දකුණු පැත්තේ කාමර පෙළියේ පළවෙනියට තියෙන ලොකු කාමරේ. ඒකනේ ලොකු හාමුගේ කාමරේ. ඇය යාලි මමත් දකුණත් කොරිඩෝව දෙපස මාරුවෙන් මාරුවට බැලුවායි. නිකඩට ඇඟිල්ලෙන් තට්ටු කරමින් යා යුත්තේ වමටද එහෙමත් නැත්නම් දකුණටද යන්න නැවතත් සිටිය. හිතේ වැඩි බර තිබුණේ දකුණු පස කොරිඩෝවේ දෙවන කාමරය ලොකු කාමුගේ බවටයි. ඇය හිත කියා යුරෙම දකුණු කෙළවරේ දෙවන කාමරය දෙසට පිය නැගුවාය. හරි හරි. මේක තමයි කාමරේ. මේ කැටයම්නේ ලොකු හාමුගේ කාමරය දොරක් තිබුණේ. මහෝගනි දැවෙන් සකසා තිබු දොරෙහි පුන් කලස් මැදි කොට සෙවුම් ලෙස කැටයම් කරන ලද ලියවැලකින් කැටයම් කර තිබුණාය. දොරේ දාරය වටාද ලියවැලකින් අලංකාර කර තිබිය. ඒ ලියවැල් වටා ඉදිරියට නිරා ඇති ප්‍රතිවටා සිහින් ඇඟිලි වලින් පිරිමැද දසන් වසාගත් හිනාවකින් යුවතිය තමාටම කියාගත්තාය. මං එනකොට දොරේ තිබ කැටයම දිහා බලාගෙනනේ ආවේ. පුදුම ලස්සනකට ඒව අත්වලින් කැටයම් කරලා තියෙන්නේ. අත්තා හිටියනම් හොඳට ඒ ගැන වර්ණනා කළා. අත්තත් ඒ වගේ කැටයම් කරද්දි කරන්නේ හරියට භාවනාවකට සමවැදිලා වගේනේ. අත්තගේ අත්වලින් කැටයම් කරපු කැටයම් වගේමයි මේ කැටයම් දොරත්. අත්තා කියලා තියෙන මේ වගේ සිවුම් වැඩ කරනකොට හොඳ සංයමයක් ඉවසීමක් තියෙන්න ඕන කියලානේ. එතකොට තමයි ඕනම නිර්මාණයක් ලස්සන වෙන්නේ. තම අත්තා ජීවතුන් අතර සිටි කාලයේදී නිවසට පිටතින් සාදාගත් මඩුවක විශාල දොරක් කැටයම් කරන දිහා ආසාවෙන් බලා හැඳින අප්සාරි දෙස බලා අත්තා කියව දෙයක් ඇයට මතක් විය. ඇය ඒ කතාව යලිත් තමාටම කියාගෙන සිහින් සුසුමක් හෙළුවාය. හොඳ වෙලාවට ලොකු හාමුගේ කාමරේ ලියවැලක් තියෙන කැටයම් දොරක් තියෙනවා. නැත්නම් ලොකු අමාරුවක වැටෙන්නේ කාමරේ හොයාගන්න බැරුව. අත්තාගේ අතීතයෙන් මිදුණු යුවතිය තමා සමග දොඩවමින් යලිත් කියාගත්තාය. ලියවැලක් තියෙන එකම කැටයම් දොර ලොකු හාමුගේ බව සිතාගෙන සිටි යුවතියට වැරදීමක් සිදුවීමට කිසිම ඉඩක් නැතිය. ඇගේ මතකයේ නිවැරදිය. ඇය සිතුවේ එලෙසය. මේ ලොකු හාමුගේ කාමරය බව විශ්වාස කරමින් ඇය කාමරේ පිටතින් ඇති පිත්තල හැඩලය තද කර කැටයම් සහිත දොර විවෘත කෙරුවාය. කාමරය දොර විවෘත කළ විගසම් බිත්තියේ ලොකු ඉඩ ප්‍රමාණයක් වසාගෙන තිබුණු රාජල්ලිකගේ ලොකු සිතුවමක් ඇගේ නැතු ගැටිය. එවැනි සිතුවමක් ලොකු හාමුගේ කාමරයේ තිබුණේ දැයි ඇයට එක්වරම හිතාගත නොහැකි විය. ඇය අමාරුවෙන් එවැනි සිතුවමක් තිබුණේ දැයි මතකයට නගා ගන්නට උත්සාහ දැරිය.
ඒ ගැන සිතමින්ම දොර යගුල අල්ලා සිටි අය අතින් දොර මහ හඬින් වැසී ගිය අතර යුවතියට ඒ ගැන මගක් නැතුව සිතුවම දෙස බලාගෙනම සමීපයට පිය නැගුවාය. "කවුද ඔය? දොරට තට්ටු කරන්නත් නැතුව මගේ රූම් එකට ආවේ?" නිහඬව තිබූ කාමරයේ වටපිටාව එක්වරම බිඳී ගියාය. ඒ රළු අහසකගේ ගෙරවිලි හඬකින් විශාල කාමරයේ සැලකිය යුතු ගෘහභාණ්ඩ ප්‍රමාණයක් නොතිබූ නිසා අහස්ගේ රළු හඬ කාමරයේ බිත්ති අතර දෝංකාර වී ගියේය. ඒ හඬට සිතුවමට සමවැදී බලාගෙන සිටි යුවතිය එක්වරම තිගැස්සීය. තිගැස්ම කොතරම්ද කියනවා නම් ඒ රළු ගැඹුරු පිරිමි හඬ ඇයට ඇසෙත්ම යුවතියගේ දෙවුර පවා හැකිලි ඇය එතලම ගල්ගස